ඔයාලා මගේ Tech Review YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. අද අපි බලමු මේ වගේ වීඩියෝ 100%ක් ෆ්‍රී හදන්නේ කොහොමද කියලා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපිට කරන්න තියෙන්නේ වීඩියෝ එක සඳහා අවශ්‍ය ප්‍රොම්ප්ට් එක ජෙනරේට් කරගන්න. ඒ සඳහා මම Chat GPT වලට ලොග් වෙනවා. මම ප්‍රොම්ප්ට් එකක් හදාගත්තා. ඒ ප්‍රොම්ප්ට් එකේ තියෙන්නේ පොඩි පොඩි මිනිස්සුන් කැම් වල වැඩ කරන වීඩියෝ එකක් සකසා දෙන්න කියලා. මේ ෆුල් ප්‍රොම්ප්ට් එක මගේ Telegram channel එකෙන් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ Chat GPT වලින් අපිට කැම් වර්ග 10කට අදාළ ප්‍රොම්ප්ට් 10ක් ලබා දෙනවා. පස්සේ කරන්න තියෙන්නේ මේ Chat GPT වලින් ලබා දෙන ප්‍රොම්ප්ට් 10න් ඔයා කැමති ප්‍රොම්ප්ට් එකක් තෝරගෙන ඒ ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න. මම තෝරගත්තේ මෙතන හතරවෙනි ප්‍රොම්ප්ට් එක. ඒ හතරවෙනි ප්‍රොම්ප්ට් එකේ තියෙන්නේ කේක් සම්බන්ධ වීඩියෝ එකක් ජෙනරේට් කරගන්න ආකාරය. ඊට පස්සේ එතනින් මේ ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න ඕනි. ඊට කරන්න තියෙන්නේ ෆෝන් එකෙන් Google Chrome එකට ලොග් වෙලා Grok AI කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ හම්බෙන පළවෙනි ලින්ක් එකෙන් ඒ වෙබ්සයිට් එකට ලොග් වෙන්න. එන්නේ මම කලින් ප්‍රොම්ප්ට් දීලා ජෙනරේට් කරගත්ත වීඩියෝ වගයක්. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ දකුණු පැත්තේ යට තියෙන ප්ලේ බටන් එක ඔබලා මෙතන 9.16 දාගන්න ඕනි. කරන්න තියෙන්නේ අතන කොපි කරගත්ත ප්‍රොම්ප්ට් එක ගෙනල්ලා මෙතනට පේස්ට් කරන එක. පස්සේ Grok එකෙන් අපිට ලස්සන ෆොටෝ ටිකක් ජෙනරේට් කරලා දෙනවා. ෆොටෝ ටිකෙන් ඔයාට කැමති ෆොටෝ එකක් තෝරගන්න. මට නම් සෙට් වුණේ මේ ෆොටෝ එක. ඊපස්සේ අපිට තියෙන්නේ මේ ෆොටෝ එක ඇනිමේට් කරගන්න. මම භාවිතා කරන්නේ Chat GPT. පස්සේ අපි Chat GPT එකට කියනවා මේ සීන් 10ට අදාළ වීඩියෝ සැකසීම සඳහා ප්‍රොම්ප්ට් එක ලබා දෙන්න කියලා. ඔයා තෝරගත්ත මාතෘකාවට අදාළ ප්‍රොම්ප්ට් එක මෙතනින් කොපි කරගන්න. ඉතින් ආයෙත් Grok එකට ගිහිල්ලා ඒ ප්‍රොම්ප්ට් එක මෙතනට පේස්ට් කරගෙන එන්ටර් දෙන්න. එන්න මේ ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ඔයාලට පහසුවෙන් මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊපස්සේ අපිට Grok එකෙන් සවුන්ඩ් එක්ක ලස්සන වීඩියෝ එකක් නිර්මාණය කරලා දෙනවා. මේ වෙබ්සයිට් එක 100% ෆ්‍රී වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එකෙන් ඇති වෙනකම් වීඩියෝ නිර්මාණය කරගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා යන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.